Welcome back to my YouTube channel. අද මං ඔයාලට කතා කරන්න යන්නේ natural red clay pack එකක් කොහොමද මුහුණට දාන්නේ කියලා. ඉතින් මං අද තෝරගත්තේ Now brand එකේ natural clay pack එක. ඔයාලට මේ ක්ලේ පැක් එක ඔයාට ගන්න පුළුවන් ඩරාස් එකෙන් හරි නැත්නම් ෆැන්සි ෂොප් වලින් හරි ඕඩර් කරලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අදම සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඉතින් අපි බලමු මුලින්ම මේ නැචරල් ක්ලේ පැක් එකෙන් මොරොක්කෝ නැචරල් රෙඩ් ක්ලේ පැක් එකේ තියෙන වාසි මොනාද කියලා. ඉතින් මේ නැචරල් රෙඩ් ක්ලේ පැක් එක ඔයාට මුහුණට දැම්මම මුහුණේ තියෙන රැලි ගතිය, ඒ කියන්නේ රින්කල්ස් තියෙනවා නම් ඒක අඩු කරනවා. ඒ වගේම ඇක්නි ස්කා ඔයාට අඩු කරනවා. ඒ වගේම ඇක්නි නිසා ඇතිවෙච්ච බ්ලැක් හෙඩ්ස්, ඒ වගේම ලප කැලැල් තියෙනවා නම් ඒක නැති කරනවා වගේම ස්කින් එක ඔයාගේ ටයිට් කරනවා. ඒත් එක්කම ස්කින් එකට සොෆ්ට් එකක් අරන් දෙනවා වගේම ඔයාගේ කලර් එක වැඩි කරනවා. හොඳ ග්ලෝ ස්කින් එකක් අරන් දෙනවා වගේම කුරුලෑ එන එක වළක්වනවා. ඉතින් ඔයාට කුරුලෑ නිසා ඇතිවෙච්ච ලප කැලැල් බහුල සමක් තියෙනවා නම් ඔයාට මේක ඇපල් සයිඩර් විනිගත් එක්ක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඔයාට සෙන්සිටිව් ස්කින් එකක් තියෙනවා නම්, කුරුලෑ දැන් මුහුණේ ගොඩක් තියෙනවා නම් ඔයා මේක අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕනි රෝස වතුරත් එක්ක හරි නැත්නම් අපි පාවිච්චි කරන නෝමල් වතුරත් එක්ක නැත්නම් ෆ්‍රෙෂ් මිල්ක් එක්ක හරි යෝගට් එක්ක හරි තමා පාවිච්චි කරන්න ඕනි. මේකට මං ගන්නවා තේ හැඳි මොරොක්කෝ මේ ක්ලේ පැක් එකෙන් තේ හැඳි එකමාරක් අරගෙන ඒකට මම ෆ්‍රෙෂ් මිල්ක් තේ හැඳි 3ක විතර ප්‍රමාණයක් දාගන්නවා. දාලා මේ පෙන්නන විදියට මේක හොඳට කලවම් කරන්න. කලවම් කරලා කැටි හිටින්නේ නැති වෙන්න කලවම් කරලා විනාඩියක විතර ප්‍රමාණයක් මේක තියලා තියන්න. විනාඩි එකමාරක් හරි හොඳට මික්ස් වෙන්න තියලා තියලා මේක ඔයා මුහුණේ ගාන්න කලින් ඔයාගේ මුහුණ හොඳට ක්ලෙන්ස් කරගන්න ඕනේ. ක්ලෙන්ස් කරලා ස්ක්‍රබ් කරලා ඉවරලා තමයි ඔයා මුහුණට මේක දාන්න ඕනේ. මේක මුහුණට දාලා ඉවරලා ඔයා අනිවාර්යයෙන් මේක විනාඩි 20ක් තියන්න ඕනේ. විනාඩි 20ක් මුහුණට තිබ්බට පස්සේ මේක හොඳට මුහුණේ වේලිලා තියෙනවා. ඔයා මේක සාමාන්‍ය වතුරෙන් හෝදලා දාලා අනිවාර්යෙන් ටෝන කරන්න මතක තියාගන්න. ටෝන එකක් නැති කෙනෙක් නම් ඔයාට පුළුවන් අයිස් වතුරෙන් පිහදලා දාන්න. ඒත් එක්කම මේ පැක් එක ඔයාට සතියට දෙපාරක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලා මේ ගැන දැනුවත් වුණා ඇති කියලා. මේකෙන් ඔයාට පැක් එක වොෂ් කරාට පස්සේ හොඳ සොෆ්ට් ස්කින් එකක් බලා ගන්න පුළුවන්. කලර් එක වැඩි වෙලා තියෙනවත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අදම සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.